කවිස් බ්ලූම් YouTube channel එකට ඔයාලව ආදරයෙන් එකතු කරගන්නවා. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ප්‍රේම දඩයම හත කතා මාලාවේ චරිතවලට හඬ කවන ශ්‍රී ලංකාවේ ඉන්න දක්ෂ හඬ කැවීම් ශිල්පීන් ගැනයි. මේ කතාවේ ප්‍රධාන චරිතයක් වන ආර්යමන්ට හඬ කවන්නේ අපි හැමෝම දන්න යෂ් වීරසිංහ විසින්. අනන්තා එහෙමත් නැත්නම් පූර්වි මේ චරිතයට හඬ කවන්නේ පහනි ඉමන්දී විසින්. මේ කතාවේ විවිධ ස්වරූපවලින් යුත් ප්‍රධාන චරිතය වන අහානාගේ චරිතයට හඬ කවනු ලබන්නේ තරුකි අමායා මෙන්ඩිස් විසින්. බරණිගේ චරිතය සුලෝචනා වීරසිංහ. කතාවේ මුලින්ම අපට හමුවන උත්තරා මෑණියන්ගේ චරිතයට හඬ කවනු ලබන්නේ වසන්ති රන්වල විසින්. පරමිත් සූරිගේ චරිතය චරිත් සේනානායක මහතා. රවීෂ්ගේ චරිතය තිලින ද සිල්වා. රෝහන්ගේ චරිතය මදුෂාන් ඉද්දගොඩ. පම්මිගේ චරිතයට හඬ කවනු ලබන්නේ භාෂි මధుභාෂිනී විසින්. මේ කතාවේ මුල් එපිසෝඩ් වල ඉන්න ආර්යමන්ගේ තාත්තට හඬ කවන්නේ සුදර්ශන ක්‍රිෂාන්ත විසිනි. මෙවැනි තවත් වීඩියෝස් නැරඹීමට කවිස් බ්ලූම් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.